නරෝනේ මම සතුන් පේරා වෙනද වගේම අලුත් රෙසිපියක් අරගෙන ඔන්න අපි අදත් ආවා. අපිට ගෙනාවේ මාසි සම්බල් එක. මේ මාසි සම්බල් එක ගොඩක්ම මුස්ලිම් අය තමයි හදන්නේ. අපි නම් බලමු කොහොමද මේ මාසි සම්බල් එක මගේ විදිහට හදාගන්නේ කියලා. තවමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් මතකටව subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මම ඔයගලන්ගෙන් ඉල්ලනවා. බලමු අපිට මාසි සම්බල් එක හදන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවාද කියලා. අපි අරන් තියනවා හීනෙට ගාගත්ත පොල් කෑන් 150ක්. ඒ වගේම ලුණු ගෙඩි දෙකක් අරන් තියෙන හීන කපාගෙන ඊළඟ අතුළු ලුණු ග්‍රෑම් 50ක් විතර. අපි මේ වෙලාවේ පාවිච්චි කරන්නේ palm oil. පොතල් පාවිච්චි කරන්නේ මොකද කල් තියාගත්තේ පොතල මුඩු සෝදක් කෙනෙක් හින්දා. ඒ වගේම කරපිංචා සුවල්පයක්, උඹකඩ ග්‍රෑම් 60ක් විතර, කැලරිස් තේහෙන් දෙකක්, සුදු ලුණු බික් 5ක් විතර හින කපාගෙන තියෙනවා. ඒ වගේම සීනි තේහෙන්දක්, කුරුදු කැබැල්ලක්, බටර් ග්‍රෑම් 20ක් විතර, මාළු සෝස් තියෙනවා නම් විතරක් ගන්න. ඒ වගේම ඩාර්ක් සෝස්, ඒ වගේම ලුණු. ඒ වගේම අපි මේ මාසි රෙසිපිය හදාගන්න විදිහ අනිවාර්යෙන් අපේ ලිපේ ගින්දර අඩු ගින්දරේ තියෙන්න ඕනේ.